අද තයිවාන් කියලා පිළිගන්නවා ටෙක් ගයිඩ් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම ටොරෙන්ට් හෝ නීත්‍යානුකූල නොවන වෙබ්සයිට් වලින් TV series, movies වගේ දේවල් stream කරලා බලන එක දත්ත සොරා ගැනීමේ වරදට අහු වෙනවා කියලා ඔයා දැනගෙන හිටියද? මේක නීත්‍යානුකූල වෙන්නේ මේක public domain එකකින් තමයි ප්‍රසිද්ධියට පත් කරලා තියෙන්නේ. ඒ කියුව අපිට පුළුවන් මේ වෙබ්සයිට් වලට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන TV series, movies ඇතිතරම් කාලයක් නොමිලේ බලන්න අවස්ථාව දීලා තියෙනවා මේ වෙබ්සයිට් වලින්. සමහර වෙබ්සයිට් වලින් නම් ඒ කියේ Netflix වගේ වෙබ්සයිට් වලින් නම් අපිට දීලා තියෙන්නේ මාසයක් තරම් කාලයක් තමා නොමිලේ බලන්න. මාසෙකින් පස්සේ අපිට අපි තෝරගන්න පැකේජ් එකකට මුදල් ගෙවීමක් සිද්ධ කරලා තමා Netflix වල නම් අපිට TV series එහෙමත් නැත්නම් movies බලන්න සිද්ධ වෙන්නේ. මේ Netflix එක ඇතුලේ අපිට high quality video බලා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම වීඩියෝ එකක් out වුණ ගමන් ඒකේ original video එක අපිට බලා ගන්නත් පුළුවන් මේ Netflix එක තුලින්. ඔයාට මේ Netflix එක මාසයක් පාවිච්චි කරන්න පුළුවන් කිසිදු ගෙවීමක් කරන්න නැතුව. ඊට පස්සේ ඔයාට තෝරගන්න වෙනවා ඉස්සරහට Netflix භාවිතා කරනවා නම් ඒකේ packages තුනක් තියෙනවා. ඔයාට කැමති පැකේජ් එකක් තෝරගෙන ඔයාට ඒකට යම්කිසි මුදලක් ගෙවන්න වෙනවා. මාසෙකින් පස්සේ Netflix භාවිතා කරලා ඔයා TV series හරි film හරි බලනවා නම් ඔයාට අනිවාර්යෙන් ගෙවීමක් සිද්ධ කරන්න වෙනවා. ගෙවීමක් කරලා ඔයාට අවශ්‍ය පැකේජ් තුනක් තියෙනවා ඒගොල්ලන්ගේ. ඔයාට කැමති පැකේජ් එකක් තෝරගෙන ඒකට ගෙවීමක් සිදු කරලා තමයි ඔයාට ඉස්සරහට TV series හරි film හරි බලන්න වෙන්නේ මේ Netflix එක තුල. ඔයා YouTube එකේ වීඩියෝ බලනවා නම් ඔයා දැනටත් දැකලා ඇති ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා මේ Netflix එකේ. එතනින් ගිහිල්ලත් ඔයාට පුළුවන් user account එකක් හදාගන්න register වෙලා මේ Netflix එක තුල. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් Play Store එකට ගිහිල්ලා Play Store එකේ තියෙනවා Netflix app එක download කරගෙන app එක දාගෙන ඔයාට පුළුවන් එතනින් ගිහිල්ලා register වෙලා account එකක් හදාගන්න මේ Netflix එක ඇතුළත. ඔයා Netflix එකේ register වුණාට පස්සේ ඔයාගේ account එකට ගිහිල්ලා ඔයාට පුළුවන් ඕනම device එකකින් ඒ කියුවේ computer එකකින් tab එකකින් phone එකකින් මේ ඕනම device එකකින් Netflix එකට ගිහිල්ලා ඔයාගේ account එකට ගිහිල්ලා ඔයාට කැමති film එකක් එහෙම නැත්නම් TV series එකක් ඔයාට බලන්න පුළුවන්. මාසයක් යනකම් කිසිදු ගෙවීමක් කරන්න නැතුව බලන්න පුළුවන්. මාසයක් ගියාට පස්සේ මාසයක් යන කලින් ඔයාට දවස් 3-4කට කලින් දැනුම් දීමක් කරනවා ඒගොල්ලෝ ඔයාගේ මාසය දැන් හරි කියලා. ඊට පස්සේ ඔයාලට මෙතනදී තෝරා ගැනීමක් කරන්න වෙනවා ඔයා Netflix භාවිතා කරනවද ඉස්සරහට එහෙමත් නැත්නම් මෙතනින් අයින් වෙනවද කියලා. මෙතනින් අයින් වෙනවා නම් ඔයාට පුළුවන් කිසිදු ගෙවීමක් කරන්න නැතුව ඔයාගේ account එක මේ Netflix එක තුලින් අයින් කරගන්න. ඔයා ඉස්සරහට Netflix භාවිතා කරලා වීඩියෝ හරි එහෙමත් නැත්නම් movies, teledrama, TV series බලනවා නම් මේකේ මේගොල්ලන්ගේ packages තුනක් තියෙනවා. මේ packages තුනේ විස්තර වෙන වෙනම දාලා තියෙනවා ඒගොල්ලෝ පැහැදිලිව ඔයාලට බලා ගන්න පුළුවන් ගියොත්. මේ පැකේජස් වල වීඩියෝ ක්වලිටි එක ඔයා තෝරගන්න පැකේජ් එක අනුව වෙනස් වීමක් සිද්ධ වෙන ඔයාට ඒක බලා ගන්න පුළුවන් මේ account එකට ඔයාගේ account එකට ගිහිල්ලා. ඊට පස්සේ ඔයාට මේක ඔන්ලයින් හරි එහෙම නැත්නම් PayPal හරි ඔයාගේ Visa card එකකින් හරි ගෙවීමක් සිද්ධ කරන්න වෙනවා මේ Netflix එකට. ඊට පස්සේ තමයි මාසෙකින් පස්සේ ඔයාට මේ වීඩියෝ එහෙම නැත්නම් TV series බලා ගන්න හැකියාවක් තියෙන්නේ මේ Netflix එක තුලින්. එත් එක මේ Netflix එකේ ඔයා register වුණොත් ඔයා user account එකක් හදාගත්තොත් මේ Netflix එක තුල ඔයාට පුළුවන් Netflix ඔයාගේ account එකට ගිහිල්ලා night time data වලින් අපි ගොඩක් දුරට night time data පාවිච්චි කරනවා අඩුයි. ඔයාට පුළුවන් night time data වලින් මේ TV series එහෙම නැත්නම් ඔයා කැමති movies download කරලා තියාගෙන ඔයාගේ phone එකේ හරි computer එකේ download කරලා තියාගෙන ඊට පස්සේ data නැති වෙලාවට ඒ කියන්නේ data off කරලා වට මේ film TV series බැලීමේ හැකියාවක් මේ Netflix එක තුලින් අපිට දීලා තියෙනවා. ඔයාට Netflix එකේ movies TV series බලන්න සල්ලි නැත්නම් ඔයාට යන්න පුළුවන් popcorn flix. මේකෙත් තියෙනවා TV series, film, drama Netflix එකේ වගේම ගොඩක් film මේකෙත් අඩංගු වෙනවා. ඔයාට පුළුවන් මේකට ගිහිල්ලා බලන්න මේක popcorn flix. මේකේ අපිට කිසිදු ගෙවීමක් සිද්ධ කරන්න වෙන්නේ නැහැ. මාසයක් නෙමෙයි අපිට ඇතිතරම් කාලයක් මේ වෙබ්සයිට් එකේ අපිට නොමිලේ බලන්න හැකියාව දීලා තියෙනවා මේගොල්ලෝ. ඒත් එක මේකේ අපිට කිසිදු account එකක් හදාගන්න අවශ්‍යතාවයකුත් නැහැ. මේකේ අපිට කිසිම විදියකට register වීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට තියෙන්නේ කෙලිම වෙබ්සයිට් එකට ගිහිල්ලා අපි කැමති film එක හරි එහෙමත් නැත්නම් TV series එක හරි තෝරගෙන අපිට බලන්න විතරයි තියෙන්නේ. ඒ විශේෂය මේකේ අපිට දීලා තිනවා කිසිදු ගෙවීමක් සිදු කරන්නේ නැතුව. අපිට තව බලන්න පුළුවන් snack film.
මේකෙත් අපිට කිසිදු ගෙවීමක් සිදු කරන්න වෙන්නේ නැහැ. ඔයාට ඇති තරම් කාලයක් මේ ස්නැක් ෆිල්ම් එක තුල අපිට TV series, movies වගේ දේවල් ඔයාට ඇති තරම් කාලයක් බලන්න පුළුවන්. මේකෙත් අපිට කිසිදු රෙජිස්ටර් වීමක් හෝ ඒගොල්ලන්ගේ account create කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට තියෙන කෙලින්ම ස්නැක් ෆිල්ම් website එකට ගිහිල්ලා එතෙන්දී ඔයා කැමති ෆිල්ම් එකක් හරි එහෙම නැත්නම් TV series එකක් හරි තෝරගෙන online බැලීමේ හැකියාව ඔයාට මේ ස්නැක් ෆිල්ම් එක තුල අපිට දීලා තියෙනවා. කිසිදු ගෙවීමක් සිදු කළ යුතු වෙන්නේ නැහැ Netflix එක වගේ. අපි අද වීඩියෝ එක මෙතනින් අතර කරමු. මොකද මේ ගැන තව අපිට කතා කරන්න තියෙනවා. තව website තියෙනවා නොමිලේ film TV series බලන්න පුළුවන් දේවල් ගැන නීත්‍යානුකූලව බලන්න පුළුවන් website තියෙනවා. අපි ඒ ගැන ඉදිරි වීඩියෝ වලදී කතා කරමු. නැත්නම් වීඩියෝ එක තව ටිකක් දික් වෙන නිසා ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඔයා ෆිල්ම් බලන්න භාවිතා කරන්නේ වැඩිපුරම Netflix ද එහෙම නැත්නම් snack film ද එහෙම නැත්නම් popcorn flicks ද ඔයා භාවිතා කරන්නේ මොකක්ද කියනකත් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ වීඩියෝ මම කරලා තියෙනවා මගේ YouTube channel එකේ. ඔයාට පුළුවන් YouTube එකට ඇවිල්ලා tech guide කියලා search කරලා මම කරලා තියෙන අනිත් වීඩියෝ ටික ඔක්කොම බලන්න. පල්ලෙහා තියෙන රතුපාට subscribe button එක click කරොත් විතරයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. වීඩියෝ එකට like එකක් දාලා වීඩියෝ එක share කරන්න, social media මාව follow කරන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන අපි ආයෙත් ඉක්මනින් හම්බෙමු.